ඉතින් අද දවසේ ඉන්ටර්නැෂනල් ෆ්‍රීලාන්සර් ඩේ එකේ Fiverr ඉවෙන්ට් එක අපිට හඳුනා ගන්න පුළුවන් Fiverr top rated seller කෙනෙක් වෙන Harith Silva. ඉතින් අපි අහලා බලමු කොහොමද මේ එක්ස්පීරියන්ස් එක අපිත් එක්ක බෙදා ගන්න පුළුවන් කියලා. ඇත්තටම අද දවස ගැන ගොඩක් සතුටුයි මට. මොකද මේ වගේ කමියුනිටි එකක් සෙට් වෙලා ඔෆිෂියලි Fiverr site එකකින් කරන ඉවෙන්ට් එකක් හින්දා මේක ගොඩක් සතුටුයි. ඇත්තටම කරන අපිට දැන් ජොයින් වෙලා ඉන්න කට්ටියත් එක්ක ගොඩක් කට්ටියට ලොකු දැනුමක් ෂෙයා වුණා මේක ඇතුලේ. එහෙම දෙයක් මගේ ස්ටෝරි එක ගත්තොත් මම 2013 14 වගේ ඉඳන් තමයි මේ ෆීල්ඩ් එකේ ඉන්නේ. ඒ අතරදී ලොකු දේවල් ටිකක් වුණා. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒත් එක්කම account ප්‍රශ්න අනම්මනම් බෑන් වෙන ප්‍රශ්න ඒගොල්ලන්ගේ terms of services violation ප්‍රශ්න ගොඩකට මුහුණ දුන්නා. ඒ ඔක්කොගෙම පස්සේ දැන් මේ වෙද්දී 2018 19 ඉඳන් මේ වෙනකන් මං කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ ටික කරගෙන යනවා. ඒ ඔක්කොම ඒගොල්ලන්ගම රූල්ස් අනම්මනම් රූල්ස් ටික කියවලා තියෙන හින්දා මට කියන්න තියෙන ඉතින් අලුත් අයට එනවනම් මේ ෆීල්ඩ් එකට තමන්ගේ ස්කිල් එක ඩෙවලොප් කරගෙන නිකන් ඇත්තරම කිව්වොත් හතු පිපෙනවා වගේ එන්න එපා. තමන්ගේ ස්කිල් එක ඩෙවලොප් කරගෙන මේ ප්ලැට්ෆෝම් එකට එන්න. ඇවිල්ලා තමන්ගේ සර්විස් එක යුනික් සර්විස් එකක් පුළුවන් තරම් යුනික් විදිහට දෙන්න. දීලා ඇත්තටම කිව්වොත් ලංකාව ගැන ලොකු හොඳ ඉමේජ් එකක් දැනට තියෙනවා. ඉස්සරහට ඒක ඒ විදිහට තියාගන්න කියලා තමයි මම කට්ටියෙන් ඉල්ලන්නේ. ඇත්තටම අද දවස ගැන නම් ගොඩක් මට සතුටුයි. ගොඩක් හොඳ දවසක් හැමෝටම. Thank you.